ඩුබායි ක්‍රීක් වල බෝට්ටු සවාරියක් යමුද? ඉතින් මේ බෝට්ටු විශේෂය හඳුන්වන්නේ ABRA කියලා. ABRA කියලා කියන්නේ ඩුබායි වල තියෙන පැරණිතම ඒ වගේම ට්‍රැඩිෂනල්ම වෝටර් ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් එක. වර්තමානයේදී මේ ට්‍රැඩිෂනල් ABRA වලට අමතරව එයා කන්ඩිෂන් කරපු ABRA ඒ වගේම ඉලෙක්ට්‍රොනික් ABRA ආදී විවිධ බෝට්ටු වර්ග දැක ගන්න පුළුවන්. අපි දැන් මේ යන්නේ ඩුබායි ගෝල්ඩ් සූක් පැත්තේ ඉඳලා බර් ඩුබායි පැත්තට. ඒ වගේම තමයි බර් ඩුබායි පැත්තේ ඉඳලා මේ ඩුබායි ගෝල්ඩ් සූක් පැත්තටත් අපිට ගමන් කරන්න පුළුවන්. ඩුබායි කියලා කියන්නේ දිනපතා විවිධ රටවල් වලින් විවිධ ජාතීන් සංචාරය සඳහා පැමිණෙන රටක්. ඒ විදිහට පැමිණෙන ටූරිස්ට්ලා අතර ABRA boat rides ගොඩක්ම පොපියුලර් වෙලා තියෙනවා. ඉතින් ඔයාත් ඩුබායි වල සංචාරය කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් නම් ABRA boat ride එක මිස් කරගන්න එපා.